අලුත් අවුරුද්දක් අලුත් ගේම්ස් අලුත් ලීක් ඕකේ කට සාදරෙන් බිගර නටෝ ගේමින් YouTube channel එකට මේ අවුරුදු පටන් ගද්දී කතා වෙන පටන් ගද්දී ඇත්තම Assassin's Creed game එක 2021 Assassin's Creed game මොනවද මොකද අවුරුදු අගට තමයි හොඳ ගේම්ස් ටික ඔක්කොම ඉන්නේ ඒ වෙනුවට පොඩ්ඩක් මේ අවුරුදු කතා වෙන පටන් ගත්තා Call of Duty 2021 Need for Speed 2021 වල ගිය අවුරුද්දේම කතා වෙන පටන් ගස් දෙයක් සහ 2024 එන්න තියෙන GTA 6 එක ගැන මේ ඉඳන්ම ලීක් වෙන පටන් ගත්තා especially NPC characters ගැන එහෙම දැන් ඊවගේ මම කතා කරන්නේ Assassin's Creed එක ගැන මොකද මේ Assassin's Creed මම මෙච්චර excited දන්නවා Assassin's Creed extra lot fan කෙනෙක් නෙමෙයි කියලා හැබැයි Valhalla නිසා මම ආයේ Assassin's Creed වල පොඩි ආසාවක් ආවා මම මේ Assassin's Creed එක ගැන මෙච්චර කතා කරන වෙන මොකුත් නිසා නෙමෙයි මේ Assassin's Creed එක තමයි ලංකාව feature වෙන පළවෙනි Assassin's Creed එක මම හිතන විදිහට ඒකට හේතුව මම මේක මගේ Discord date කියලා තිබ්බ දවස් දෙක තුනක් කලින් ඉඳන් දැන් මේ වෙද්දි Ubisoft intern කෙනෙක් කියලා claim කරන කෙනෙක් හරියටම දන්නේ නැහැ එයා කියනවා මේ Assassin's Creed ඊළඟ ගේම් එක ගැන ඉතින් මේ Assassin's Creed ගේම් එක ඉන්දියාවේ තියෙන්නේ ඉන්දියාව පකිස්තාන බංග්ලාදේශය ඇසුරු කරගෙන තමයි මේක නිර්මාණය වෙන්නේ 17 වෙනි සියවසේ සීන් එක ඉතින් ඇයි මම මේක ඇත්තයි කියලා විශ්වාස කරන්නේ මීට කලින්ම තමයි Assassin's Creed ගේම් එක ඉන්දියාවේ හදලා තියෙනවා ඒ Assassin's Creed Chronicles India එක 2D ගේම් එකක් ඇත්තටම 2.5D 2D ගේම් ඕකේ ඉතින් මේ Assassin's Creed මේ වෙදි ලෝකෙ හැම තැනකටම වගේ ගිහිලා ගේම්ස් හදලා තියෙන්නේ ඒගොල්ලෝ ඉතුරුලා තියෙන්නේ චීනේ ඉන්දියාව තමයි මේන් ඔප්ෂන් වලින් ඉතුරුලා තියෙන්නේ ඉතින් චීනේ වගේ එකක් ගන්න බෑ මොකද Ghost of Tsushima ගේම් එක ඔයගොල්ලෝ ගහලා තියෙනවනම් PlayStation only ගේම් එකක් හැබැයි ඒ ගේම් එකට බොහෝ දුරට සමාන වෙනවා එහෙම වුණොත් ඉතින් ඒක ස්ට්‍රේට් අප් කොපියක් වෙනවනේ මේ මේ Ghost of Tsushima එක අන්න ඒක නිසා ඒගොල්ලෝ තියෙන හොඳම ඔප්ෂන් එක තමයි ඉන්දියාව ඉතින් මම විශ්වාස කරනවා ඉන්දියාව වෙයි කියලා ගේම් එක දැන්ට කියලා තියෙන ප්‍රමේයට මේක ඉන්දියාව බංග්ලාදේශ පාකිස්තානයේ තියෙනවා කියලා තියෙනවා. හැබැයි මේ මැප් එකේ ෆොටෝ එක අපි ලංකාවේ චූටි කියලා දකින්න හම්බ වෙනවා. මම හිතනවා ස්ටෝරි එකේ ලොකු පාට් එක ලංකාව ප්ලේ නොකරයි කියලා. ඒ වුණා ලංකා රෙෆරන්ස් එකක් හෝ රාමනාවන යුද්ධ ගැන හරි තියෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද ඇස්සන් ක්‍රී වැල්හැල්ලා එකේ ඇත්තටම ඇස්ගාඩ් කියන එක මේන්ලි මෙයා ගන්න ඒගොල්ලෝ මේ පිළිගැනීමක් විතරනේ ඔඩින් ලොකි තෝර් කියන අය දැන් නෝත් මිසොලොජි වල පිළිගැනීමක් විතරයි. හැබැයි සම්පූර්ණ ඇස්ගාඩ් මැප් එකක්ම දාලා තිබ්බ ඇස්සන් ක්‍රී වැල්හැල්ලාකට ඊට අමතරව Assassin's Creed Valhalla එකේ අපේ ඔඩින් වගේ ප්ලේ කරන්න chance එකක් දීලා තිබ්බා. ඉතින් මං හිතනවා රාම රාවණා යුද්ධ ගැන ගොඩක් වෙලාට කතා කරයි කියලා මේ ගේම් එක ඇතුලේ සමහර තැන්වලදී. ඊළඟ කාරණාව මේ ගොඩක් බාහුබලි වගේ කියලා මට පොඩි අයිඩියා එකක් තියෙනවා. කියන්නේ මෙහෙම අර VR physics නෙමෙයි ඉතින් quality එකක් වෙයි ඒක. මේක ඇතුලේදී ගොඩක් කතා වෙනවලු British East India Company එක සහ Dutch East India Company. ඉතින් ඔයගොල්ලෝ ඉතිහාසයේ ස්කෝල ඉතිහාසික නින්දන දන්නවා මේ කම්පැනි දෙක ගොඩක් ලොකු රයිවල් කම්පැනි දෙකක් කියලා. ඉතින් මේ රයිවල් එක නිසා තමයි ඒගොල්ලන්ට අපේ ඉන්ස්ටාග්‍රෑම් වල බලය වුණේ යුද කඩේ සඳහා. ඉතින් මං හිතනවා ලංකාව ගැන අනිවාර්යයෙන් රෙෆරන්ස් එකක් හරියන්නේ එතනදිත් එනවා කියලා. ඉතින් මේ රයිවල් එකත් එක්ක මං හිතනවා අපිට බ්ලැක් ෆ්ලැග් වගේ වයිබ් එකක් දකින්න හම්බ වෙයි කියලා. සමහරක් විට බ්ලැක් ෆ්ලැග් වගේ වුණොත් නැවක නැගලා ශ්‍රී ලංකාවට එන්න පුළුවන් chance එකක් තියෙන පවා ඉඩ තියෙනවා. ඉතින් මම සමහරක් විට පොළොවේ සයිඩ් මිෂන්ස් වලට වගේ එවිල්ලා එන්න තියෙන පුළුවන් ඒ වගේ දෙයක් නිය දූත මෙහෙවර කරන්න වගේ තියෙන්න පුළුවන් මේක කෙනෙම ගත්තොත් මේ Assassin's Creed Valhalla map එක වඩා ලොකුයි ඉතින් මං හිතන්නේ සම්පූර්ණ මුළු ඉන්දියාව පකිස්තානය බංග්ලාදේශෙම මේ map එක එකවතාව ප්ලේ කරන්න තියෙන කියලා ඒකට හේතුව මේ map එක උතර ගොඩක් ලොකුයි මගේ මතය තාම ටෙක්නොලොජි එක ඇඩ්වාන්ස් නෑ එච්චරද ලොකු දෙයක් කරන්න තරම් ඉතින් මේ බොහෝ විට මෙන්න මේ ක්‍රමයට වෙයි මතකද Assassin's Creed Brotherhood එකේ මුල හරි එක map open world map එක ප්ලේ කළා ඊට පස්සේ අපි ආපහු ගිහලා අලුත් open world map එකට අන්න ඒ වගේ මේකෙත් එහෙම වෙයි කියලා මගේ අයිඩියා එකක් තියෙනවා බොහෝ විට මේ දකුණු ඉන්දියාවෙන් පටන් ගන්න උත්තර ඉන්දියාවට යයි කියලා මගේ අයිඩියා එක ඊළඟ කාරණා මේක ඇයි 17 වෙනි සියවසේ ඇතුළත සිද්ධ වෙන්නේ ඒකට හේතුව ටච් මහල මේකට ඇතුළත් කරන්න මොකද ටච් මහල ඉන්දියාවේ ප්‍රධානම icon එකක් ඉතින් මේ ටච් මහල include කරන්න තමයි මතක හරි Assassin's Creed Origins එකේදී ගීසා වෙනුවෙන් නගින්න chance එකක් හම්බුණා අපිට ඒ වගේ අපි ටච් මහල view එකට නගින්න chance එකක් හම්බුනේ කියලා මගේ මං හිතනවා පොඩි අමුතු ස්ටෝරි ලයින් එකක් මං හිතන්නේ පොඩ ඉන්ටරෙස්ටිං විදිහට ප්ලේ වෙයි කියලා ෆෙමිනිසම් ගැන හැම කතා කරන්නේ. හැබැයි ගෑනු චරිත සමහරු කැමති අකමැති වෙයි සමහරු කැමති වෙයි. මට ඇත්තටම මම ප්ලේ කරන මොන චරිතයක අදාළත් වෙන්නේ මං ගේම් ස්ටෝරි ලයින් එක හොඳ වෙනකක් සහ ගේම් ප්ලේ හොඳ වෙනකක්. හැබැයි මේ Ubisoft intern කියන විදිහට
තාමත් gameplay ගැන ලොකු අතාවක් නැහැ. ස්ටෝරි එකත් තාම හැදින් යන ගමන් තියෙනවා. ඉතින් මේ කලින් කිව්වා වගේ අපිට ගෑනු දෙන්නෙක් තෝරගන්න කිසිම හැකියාවක් නැහැ. ඊට අමතරව PlayStation 4 සහ Xbox One series එකට කිසිම දවසක මේ ගේම් එක හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේක next gen only game එකයි මං හිතන්නේ කොහොමද දෙයක්. මොකද last gen hardware එක limit වුණොත් අපිට මේ graphically යන්න පුළුවන් limit එකක් එනවා. හරිනේ Cyberpunk වල උනා වගේ. ඉතින් මේක මං හිතනවා graphically සුපිරි මාවල්ලයක් වෙයි. ඌ බලහල්ලා graphically හොඳයි. මං ඇත්තටම මේක impressive නැහැ next gen වගේ. ඉතින් මං බලාපොරොත්තු වෙන මේක next gen වෙයි කියලා අනිවාර්යයෙන්. ඊළඟ දේ තමයි මේකේ මේ ඉතින් නම් මේක බවුන්ඩරි සිස්ටම් එක. ඇත්ත මේක ඒකයි ඇත්තම බවුන්ඩරි සිස්ටම් එක වෙච්ච එක වෙද්දී නෝට බෑ ඒක Google Empire එකේ බවුන්ඩ් එකක් අල්ලගෙන වෙන Empire එකකට දෙන්නවත් එහෙම බෑ. ඉතින් මං හිතනවා ඒක හොඳ දෙයක්. ඒක real world ඒක real world බවුන්ඩරි වලට සම්බන්ධ හදන එක. ඉතින් මේක 100% ෂුවර්ද? නෑ මේක මට 100% ෂුවර් නෑ. හැබැයි මම මේක විශ්වාස කරනවා මේක සාධක තියෙන නිසා මේක ඇත්ත වගේ දකින්. ඉතින් මේක මෙහෙම වුණොත් පට්ට මං ඇත්තටම පට්ටාසයි. මෙහෙම වෙන එක ගැන මොකද ලංකාව රෙෆරන්ස් එකක් හරි Assassin's Creed වගේ historical game එක දකින්න හම්බ වෙන එක ගැන ලංකාවේ Assassin's Creed fans base එක වඩා පොඩි තමයි. ලංකාවේ ජනගහනය වඩා පොඩි. ඉතින් ලංකාවේ fan base ලොකු අසාවක් තිබ්බ Assassin's Creed එක ලංකාව විදිහට දකින්න මොකද ලංකාවේ මහා අමුතු ඉතිහාසයක් තියෙන නිසා. ඉතින් මේ එක දකින්න ලැබෙන එක ගැන පට්ට සතුටුයි. සහ මම හිතනවා මේක ඇත්ත වෙයි කියලා මොකද ඉන්දියාවේ ලොකු ජනගහනයක් කියන ලෝකෙ ලොකුම රටවල් වලින් එකක් තමයි ඉන්දියාව. ඉතින් ඒක නිසා මේක අනිවාර්යෙන් Ubisoft ලා දායක හිතනවා. අනිත් Ubisoft ඉන්දියා එකක් ඇත්තට ඉන්දියාවේ තියෙනවා. ඉතින් Ubisoft ඉන්දියා එකෙන් මේක පිච් නොකර ඉඳී කියලා කියන්නත් බෑ. කොහොමරි කමන්නේ මේ ගේම් එක අපිට මේ අවුරුද්දේ සැප්තැම්බර් දෙසැම්බර් වලදී බලා ගන්න ලැබෙනවා. ගොඩක් වෙලාවට E3 එක මේ අවුරුද්ද තිබ්බොත් E3 එක අපි දකින්න ලැබේ. හෝ එහෙම නැත්නම් Ubisoft forward event එකක් තියෙයි තව. ඒකෙදි ලොන්ච් කරයි අපිට කලින් Valhalla release වුණා වගේ. ඉතින් තව යන්නේ නැතිනේ මේ මයික් එකද ඇත්තටම වැඩ කරන්නේ නැහැ. මම නිකන් බොරුවට මේ මයික් එක දින්නේ මේ මයික් එකේ සවුන්ඩ් කාඩ් එක ඇත්තටම පිච්චුණා. ඉතින් මේ සවුන්ඩ් කාඩ් එකක් ගන්න ඕනේ. බොහෝ විට මට හෙට Jurassic Billion එකත් දාගන්න පුළුවන් වේද නැද්ද කියලා 100% ෂුවර් කරන්න නැහැ. වෙනම මම සඳන් අහුරුවාද හරි දාන්න උත්සාහ කරනවා. මොකද සවුන්ඩ් කාඩ් එකක් ගන්න ඕනේ. ඉතින් ඊළඟ වීඩියෝ හම්බෙමු.